හොඳයි අපි දැන් කතා කරන්න යන්නේ ලීවරයක ප්‍රවේග අනුපාතය. ලීවරයක නැත්නම් පොදුවේ ගත්තාම යන්ත්‍රයක ප්‍රවේග අනුපාතය. ප්‍රවේග අනුපාතය. අපි බලමු මොකක්ද කියලා ප්‍රවේග අනුපාතය කියන්නේ. දැන් හිතන්න ලීවරයක් කියලා මම යන්නේ ඔය ලීවරයක්. ලීවරයක් නම් අනිවාර්යයෙන්ම ධාරය උතන කියලා හිතන්න. මේ ධාරය අපි හිතමු මෙතන තමයි බහරය. බහරය උතන. බහරය. ඊට පස්සේ මෙතනින් තමයි B අපි හිතමු ආයාසය යොදන්නේ. මැද ධාරය. දැන් මේ ලීවරය මගින් බරක් ඔසවනකොට මේ ලීවරය චලනය වීමක් වෙනවා. මොකක් වටාද? ධාරය වටා. C වටා. C වටා භ්‍රමණය. දැන් හිතන්න අපි ආයාසයක් යොදලා B වලින් ආයාසයක් යොදලා ඒ කියන භාරය ඔසවනකොට යම් පිහිටුමක් අපි තුමු කිසියම් කාලයකට පසුව ලීවරයේ පිහිටුම මෙන්න මේ විදිහට වෙනස් වෙනවා කියලා. මොනවා විදිහට ලීවරයේ පිහිටුම වෙනස් වෙනවා. හරි. අපි යමු. දැන් මේ කඩිරි වලින් දැක්ුවේ බර එසෙව්වට පසුව යම් චලනයක් ලීවරේ වෙනවා විවර්තනය නැත්නම් C වටහා. එතකොට ඔයගලන්ට පේනව නේද? මෙන්න මෙතනින් ආයාසයද? එතකොට ආයාසය අපි මෙතන ඉඳලා මෙන්න මේ දුර ගමන් කරන්නේ. නේ? මුලින් තිබුණේ මෙතන ආයාසය, දැන් තියෙන්නේ මෙතන ආයාසය. භාරයක් එම කාලය තුලදීම චලනය කරනවා නේද? මුලින් තිබුණේ භාරය මෙතන, දැන් මෙතන. ඒ කියන්නේ ආයාස භාරයක් මේ මට්ටමට ගන්න. හිතන්නකෝ අපි හිතමුකෝ භාරයේ එසවුණු උස තියෙන්නේ. භාරයේ එසවුණු උස අපි හිතමුකෝ L1 ආයාසය ගමන් කරපුවොත් L2 නිකම්ම සංකේතාත්මකව පෙන්නන්නේ. ඒ කියන්නේ ඔයගොල්ලන්ට තේරෙනවද මේ ලීවරයෙන් වැඩක් කරනකොට ධාරය වටා ලීවරය භ්‍රමණය වෙනවා. භ්‍රමණය වෙනකොට ආයාසය යම් දුරක් ගමන් කරනකොට එම කාලය තුලදීම භාරය යම් දුරක් ගමන් කරනවා. ඒ කියන්නේ මෙහෙම තියෙන ලීවරය කොහොමද? ඒ කියන්නේ දැන් හිතන්නකෝ තප්පර 10යි කියලා තප්පර 10ක් ඇතුළත නම් ආයාසය මෙතන ඉඳලා මෙතනට පාත් කළේ. එම තත්පර 10 ඇතුළත භාරය මෙතන ඉඳලා මෙතනට ඉස්සෙල්ලා. එකට වෙනද? හරි. එතකොට ඔයගොල්ලෝ මට කියන්නේ නම් මෙන්න මේ උස අපි කියන්නේ කන්ද. ආයාසය ගමන් කළ දුර. ආයාසය ගමන් කළ දුර. මේ ටික භාරය ගමන් කළ දුර. මේක භාරය ගමන් කළ දුර. ඔන්න අලුත් වචන දෙකක් ආවා දැන් නේද? ආයාසය ගමන් කළ දුර. මේක භාරය ගමන් කළ දුර. බැලු බැලමට කවුද වැඩි දුරක් චලනය කරලා තියෙන්නේ? ආයාසය වැඩි දුරක් ගමන් කරවලා තියෙනවා. එතකොට භාරය ඊට වඩා අඩු දුරක් එසවිලා තියෙනවා. ඒ දුරවල් දෙකේ වෙනසක් තියෙනවා. මොකද ධාරය භාරයට ළඟ නිසා තමයි එහෙම වෙලා තියෙන්නේ. හොඳයි. දැන් මේකේ තව පුරුදු වචන දෙකකින් පෙන්නන්න පුළුවන්. මොකද දාන්න මොනවාද පුරුදු අර්ථ දෙකක් තියෙනවා නේද? ආයාස බාහුව හා පාද බාහුව.
ධරයේ සිට නේද යවන්නේ. එහෙනම් මෙන්න මේ දුර ප්‍රමාණයට මොකද කියන්නේ? ආයාස බාහුව. ආයාස බාහුව. එතකොට ධරයේ සිට බාහිරයට තියෙන මෙන්න මේ දුර ප්‍රමාණයට මොකද කියන්නේ? බාහිර බාහුව. බාහිර බාහුව. හරි. බාහිර බාහුව. පැහැදිලිද? දැන් එහෙනම් ඔයගොල්ලෝ දන්නවා ධරයේ සිට ආයාසයට ආයාස බාහුව, ධරයේ සිට බාහිරයට බාහිර බාහුව. දැන් මම ප්‍රවේග අනුපාතය කියන වචනයට එන්නේ ප්‍රවේග අනුපාතය. හරි. අය බලමු ප්‍රවේග අනුපාතය මේ බෝඩ් එකේ දාලා තියෙන මේ දුරවල් ඇසුරෙන් කියන්නේ. මේ L2 දුරයි L1. ඇත්තටම ප්‍රවේග අනුපාතය කියලා කියන්නේ මොකද්ද? කිසියම් කාලයකදී ආයාසය ගමන් කළ දුරට එම කාලය තුලදීම භාරය ගමන් කර දුර දක්වන අනුපාතය. හරි. කිසියම් කාලයකදී ආයාසය ගමන් කළ දුරට එම කාලය තුලදීම භාරය ගමන් කළ දුර දක්වන අනුපාතය. වෙනත් විදිහකින් කියනවා ප්‍රවේග අනුපාතය කියන්නේ ආයාසය ගමන් කළ දුර බෙදීම භාරය ගමන් කළ දුර. හැබැයි මෙතනට આવොත් ප්‍රවේග අනුපාතය මේ ලීවරේ නම් ප්‍රවේග අනුපාතය සමාන ලක්ෂණ ආයාසයේ ගමන් කළ දුර කියන්නේ L2 කියන්නේ සරල රේඛීය දුරක්නේ. සරල රේඛීය දුරක් නිසා අපිට පුළුවන් විස්ථාපනය කියලා ගන්න. කෙලින් දුරක් කියන්නේ මොකක්ද? විස්ථාපනය. කෙලින් දුර කියන්නේ සරල රේඛීය දුර කියන්නේ විස්ථාපනය. එහෙනම් ආයාසයේ ගමන් කළ දුර කියන්නේ එහෙනම් මොකක්ද? ආයාසයේ විස්ථාපනය. ආයාසයේ විස්ථාපනය. බෙදීම භාරය ගමන් කළ දුර කියන්නේ භාරයේ විස්ථාපන. එහෙනම් ප්‍රවේග අනුපාතය කියන්නේ ආයාසයේ විස්ථාපනය බෙදීම භාරයේ විස්ථාපනය. අපි ආදේශ කරමු දීලා තියෙන ඉලක්කන සංකේතානුකූලව ආයාසයේ විස්ථාපනය කියන්නේ L2 බෙදීම භාරයේ විස්ථාපනය කියන්නේ L1. ඔන්න ඕකෙන් එනවා මොකක්ද? ප්‍රවේග අනුපාතය. ඕකෙන් එනවා අපිට ප්‍රවේග අනුපාතය. දැන් ළමයි මේ ප්‍රවේග අනුපාතය හිතන්නකො මේ භාරය එසවුණා කියලා. ආයාසය එසවුණා නැත්නම් ආයාසයේ විස්ථාපනය සෙන්ටිමීටර් 60යි කියලා හිතන්න. L2 60යි. සෙන්ටිමීටර් 60යි. හිතන්න ආයාසයේ විස්ථාපනය සෙන්ටිමීටර් 60යි. L2 කියන එක සෙන්ටිමීටර් 60යි. L2 60යි කියලා හිතන්න. මේක 60යි. සෙන්ටිමීටර්. L1 භාරයේ විස්ථාපනය අපි හිතමු සෙන්ටිමීටර් 40යි. සෙන්ටිමීටර් 40. එතකොට මේ ලීවරයේ ප්‍රවේග අනුපාතය වෙන්නේ මොකක්ද? ආයාසයේ විස්ථාපනය සෙන්ටිමීටර් 60යි. භාරයේ විස්ථාපනය සෙන්ටිමීටර් 40. එතකොට සෙන්ටිමීටර් 60 බෙදීම සෙන්ටිමීටර් 7. එතකොට ඒ වගේ වෙලාවක 60යි සෙන්ටිමීටර් බෙදීම 40යි සෙන්ටිමීටර්. එතකොට කැපෙනවා මේක. දෙකෙන් තුන. කදුතරේ 1.5. එහෙනම් මේ ලීවරයේ ප්‍රවේග අනුපාතය වෙන්නේ කීයද? 1.5. එහෙනම් ප්‍රවේග අනුපාතයක් අපි හෙව්වට පස්සේ ප්‍රවේග අනුපාතය හෙව්වට පස්සේ මෙන්න මෙහෙම දෙයකට ඔයගොල්ලෝ තේරුම් ගන්න ඕන.
බලන්න. අපි ප්‍රවේග අනුපාතයට ඔයගොල්ලන්ගේ පෙළ පොතේ දීලා තියෙන රූප සටහනකටත් යනවා. මෙතනින් තමයි ප්‍රවේග අනුපාතය අපි අර්ථ දක්වන්නේ. මේ තියෙන්නේ ආයාසයේ විස්ථාපනය, මේ තියෙන්නේ භාරයේ විස්ථාපනය. ඒතර ආයාසයේ විස්ථාපනය, භාරයේ විස්ථාපනය බෙදුවාම හරි. හැබැයි මේ රූපය ඇසුරෙන් මම තව දෙයක් කියනවා. එම උත්තරේ තියෙන්නේ 1.5 කියන උත්තරයක් අපි හදපු ගානේ. ඒ උත්තරේම එනවා ළමයි ප්‍රවේග අනුපාතයට මෙන්න මේ ගණන් බෙදුවාම ඒ කියන්නේ ආයාස බාහුව බෙදුවාම මොහොතේ බාර බාහුව. ඒ අනුපාත දෙක සමානයි. ආයාස බාහුව බාර බාහුවෙන් බෙදුවාම ඒ උත්තරේම එන්නේ. ඒ කියන්නේ ගණිතමය විදිහට ඔප්පු කරලා තියෙන එක ආයාසයේ ගමන් කළ දුර භාරයේ ගමන් කළ දුරට දක්වන අනුපාතය තියෙන්නේ. ආයාසයේ ගමන් කළ දුර භාරයේ ගමන් කළ දුරට දක්වන අනුපාතය ආයාස බාහුව භාර බාහුවට දක්වන අනුපාතයට සමානයි. ආයාස බාහුව භාර බාහුවට දක්වන අනුපාතයට සමානයි. ඒ කියන්නේ ප්‍රවේගානුපාතයට එන දීලා තියෙන දත්ත අනුව සූත්‍ර දෙකක් එනවා. මොකක්ද? ප්‍රවේගානුපාතය සමානයි ආයාසයේ ගමන් කළ දුර බෙදීම භාරයේ ගමන් කළ දුර. නැතහොත් එම දත්ත නැතුව බාහුව දීලා ප්‍රවේගානුපාතය සමානයි ආයාස බාහුව බෙදීම භාර බාහුව. ඒතර මේ දිගවල් දීලා නම් ගන්න හදන්න. හොඳයි. දැන් මේ ප්‍රවේග අනුපාතය හිතන්න මෙහෙම. ප්‍රවේග අනුපාතය කිසියම් යන්ත්‍රයකට ආවා කියලා හතරයි. ප්‍රවේග අනුපාතය ආවා කියලා හිතන්න කිසියම් යන්ත්‍රයකට හතරයි. ප්‍රවේග අනුපාතය සමානයි 4යි කියලා හිතන්න. දැන් ප්‍රවේග අනුපාතය 4යි කියලා ආවන ළමයි ඒකෙන් කියවෙන තව කතාවක් තියෙනවා. පැහැදිලි? ඒකෙන් කියවෙන තව කතාවක් තියෙනවා. ඒ තමයි නිදසුනකින් මම පැහැදිලි කරන්නේ. ඒකෙන් කියවෙන්නේ හිතන්න කිසියම් භාරයක් තියනවා කියලා නිව්ටන් 1000ක භාරයක් තියෙනවා. මේ භාරය ඔසවන්න අවශ්‍ය ආයාසය නිව්ටන් ඒ කියන්නේ මේ භාරයෙන් 4න් පංගුවයි කියන අදහස මේක ඇතුලේ තියෙනවා. දැන් ප්‍රවේගානුපාතය 4යි කිව්වහම වෙනත් විදිහකින් කියනවා මේ ලීවරයේ 1000 නිව්ටන් භාරයක් ඔසවන්න අවශ්‍ය වෙන ආයාසය 1000න් 4න් පංගුවයි. ඒ කියන්නේ නිව්ටන් 200යි. මොනවා හිතන්න? තව එකක් හිතන්න මෙන්න ප්‍රවේගානුපාතය 4යි කියලා ආවහම අපි හිතමුකෝ නිව්ටන් 600 ආයාසය ඔසවන්න ඕනේ භාරයක් ඔසවන්න ඕනේ. නිව්ටන් 600ක භාරයක් නම් එම ලීවරයෙන් ඔසවන්න තියෙන්නේ ප්‍රවේගානුපාතය 4 කියලා අහුව එකේ ඔසවන්න අවශ්‍ය වෙන ආයාසය 600න් 4න් පංගුවයි. ඔන්නෝමයි එන්නේ. තේරෙනවද? පැහැදිලි? ප්‍රවේගානුපාතයෙන් මේ අදහස එනවා. ඇත්තටම ගත්තොත් ඇත්ත తত্ত্বය ඕකක් නෙමෙයි. මොකක්ද දන්නවද? නිව්ටන් 1000ක භාරය ඔසවන්න නිව්ටන් 250 තමයි ඕනේ. නිව්ටන් 600ක භාරය ඔසවන්න නිව්ටන් 150 ආයාසයක් තමයි ඕනේ. මේ යන්ත්‍රයේ ඇත්ත කතාව මේක. නමුත් ඔයගොල්ලෝ අහලා තියෙනවද මේ ඕනෑම යන්ත්‍රයක තියනවා කියලා ඝර්ෂණ බල. ඒ කියන්නේ අපි යොදන බලයට කියන්නේ විරුද්ධ බල. අපි යම් වස්තුවක් චලනය කරවන්න උත්සාහ කරනකොට ඊට විරුද්ධව ගැටෙන පෘෂ්ඨ වලින් එනවා නේද ඝර්ෂණය. ඔය ඕනම යන්ත්‍රයකක් තියෙනවා නෙමෙයි ඝර්ෂණ කියන්නේ. අපිට ඕනේ නැහැ ඝර්ෂණ. දැන් අපි ලීවරයක වැඩක් ගන්නකොට ලීවරයේ අර ගැටෙන තැන් තියෙන්නේ. දරය මත ලීවරය ගැටිලා තියෙනවා.
තවත් තැන් තියෙනවානේ භාරය යෙදෙන තැන් ආයාසයෙන් දෙන ගැටීම් තියෙනවානේ. ඒ තැන්වල හට ගන්න පුළුවන් ඝර්ෂණය. අන්න එතකොට ඇත්තටම ගත්තොත් ඒ ඝර්ෂණය නිසා මේ ආයාසය මේට වඩා ටිකක් වැඩි වෙනවා. 250ෙන්න බෑ. හරිනම් 250 පුළුවන් වෙන්න ඕන. නමුත් 250 බෑ ඊට වඩා ටිකක් වැඩි වෙනවා. හරි. හිතන්න මෙහෙම. හිතන්න 250ෙන් බෑ. හිතන්න ඕන වුණා කියලා තව නිව්ටන් 10ක් තව 10ක් ඕන වුණා. ඒ කියන්නේ ඒතර කීයක් ඕනද නිව්ටන්? 260ක් ඕන. හිතන්න 600 ඔසවන්න 150 මදි වුණා. තව 10ක් ඕන වුණා. එතකොට කීයක් ඕනද? 160යි. පැහැදිලි. ඒකෙන් තේරෙන්නේ මොකක්ද? ඒකෙන් තේරෙන්නේ යන්ත්‍රයේ ඝර්ෂණ බල නිසා මේ යන්ත්‍රය නැත්තම් මේ ලීවරය දෙන්න හිතන් හිටපු සම්පූර්ණ යාන්ත්‍ර වාසිය දෙන්නේ නැහැ. ඔය සම්පූර්ණ යාන්ත්‍ර වාසිය කිව්වේ මෙන්න මේ ගාන. ඔය වාසිය. ඇයි? බාහිරය මේ ආයාසය. මේකේ මේ යාන්ත්‍ර වාසියන්නේ. හරිනම් 1000 ඔස්සන්න ඕන උසවන්න 250. 600 ඔසවන්න ඕන 150. නමුත් ඒක කරගන්න බෑ. බැරි වෙන්නේ මොකද? යන්ත්‍රයේ ඝර්ෂණ බල නිසා. ඒතකොට මේ 10 ඇඩ්ඩුනේ මේ 10 ආවේ ආයාසයට. අපි යොදන ආයාසයට තව 10ක් අපිම යොදන්න ඝර්ෂණ බල නිසානේ. ඝර්ෂණ බල නිසා. එහෙනම් යන්ත්‍රයේ ඝර්ෂණ බල නිසා ඝර්ෂණ බල මැඩපවත් ගන්න අතිරේකව නිව්ටන් 10ක් යෙදුන නිසා ආයාසය කීයක් වෙනද? ඇත්තටම නිව්ටන් 260ක්. මෙතන නම් ආයාසය කීයක් වෙනවද? 160ක්. ඒ කියන්නේ හිතන්නකෝ ඝර්ෂණ බල නිසා නේද එහෙනම් අපි මේ යොදන්න ඕන ආයාසය වැඩි උනේ. ඝර්ෂණ බල නැහැ නැත්තම් යන්ත්‍රයේ කිසිම ඝර්ෂණ බලයක් නැහැ. ලෝකෙ කොහෙවත් එහෙම යන්ත්‍ර නැහැ. නිකන් හිතන්න එහෙම නැහැ කියලා. එහෙමනම් ඕන වෙන්නේ නිව්ටන් කීයද? 250. මේක ඕන වෙන්නේ නැහැ. මේක ඕන වෙන්නේ නැහැ. ඝර්ෂණ බලය තියෙන නිසා තමයි 10 නිව්ටන් ඕන වෙන්නේ. දැන් ඕල් පිට කලින් ඉගෙන ගත්තා නේද? යාන්ත්‍ර වාසිය කියලා. යාන්ත්‍ර වාසිය. යාන්ත්‍ර වාසිය. මට දැන් කියන්න මේ පළවෙනි ලීවරයේ ඝර්ෂණ බල කිසිවක් නැහැ කියලා. මේ 10 නිව්ටන් එන්නේ නැහැ. ඝර්ෂණ බල මොනවත් නැහැ. එතකොට මේක යාන්ත්‍ර වාසිය කියන කොළද හිතෙන් හදන. බාහිර බෙදීම ආයාසය. බාහිර බෙදීම ආයාසය කියන්නේ 1000 නිව්ටන් බෙදීම 250යි නිව්ටන්. උත්තරේ 4යි. මේක යාන්ත්‍ර වාසිය 600 නිව්ටන් බෙදීම 150යි. යාන්ත්‍ර වාසිය කීයද? 4යි නේ. ප්‍රවේගානුපාතයක් කීයද? 4යි නේ. ඒකේ තේරුම මොකද? ප්‍රවේග අනුපාතය කියන්නේ ඇත්තටම ගත්තොත් පරිපූර්ණ නැත්නම් සම්පූර්ණ යන්ත්‍රයට දෙන්න හැකියාව තියෙන මුළු යාන්ත්‍ර වාසියක් තමයි මේ ප්‍රවේග අනුපාතය කියන්නේ. යන්ත්‍රයට දෙන්න පුළුවන් උපරිම හොඳම යාන්ත්‍ර වාසිය මේ ප්‍රවේග අනුපාතය. ඒකනේ ළමයි යාන්ත්‍ර වාසියක් ප්‍රවේග අනුපාතය වුණා නෙමෙයි. ප්‍රවේග අනුපාතය 4යි යාන්ත්‍ර වාසිය 4යි. දැන් හිතන්න මෙහෙම. දැන් ඝර්ෂණය තියෙනවා. දැන් ආයාසය 250 නෙමෙයි නේද? 260යි නේද? දැන් යාන්ත්‍ර වාසිය කොහොමද? 1000 බෙදීම 260. 1000 260 බෙදුවාම 4ද 4ට වඩා උත්තරේ අඩු වෙනවා. 4ට වඩා උත්තරේ අඩු වෙනවා නේ. මෙතන 600 බෙදීම 150ද? නෑ 600 බෙදීම 160. දැන් මොකද? උත්තරේ ඒත් 4ට වඩා අඩු වෙනවා නේද? මොකක්ද එන උගලට තේරෙන්නේ? ඇත්තටම මේ වෙලාවේදී ප්‍රවේගානුපාතය කියන සම්පූර්ණ යාන්ත්‍ර වාසිය දෙන්න හැකියාව කියන්නේ නැහැ. ප්‍රවේගානුපාතය 4යි යාන්ත්‍ර වාසිය 4ට වඩා අඩු වෙනවා. 4ට වඩා අඩු වෙනවා. ඇයි හේතුව? මොකක් නිසාද? යන්ත්‍රයේ තියෙන ඝර්ෂණ බල නිසානේ. පැහැදිලි. යන්ත්‍රයේ තියෙන ඝර්ෂණ බල නිසා. right.
එහෙනම් පැහැදිලි දෙන ප්‍රවේගානුපාතය හා යාන්ත්‍ර වාසියේ කතාව. එතකොට මට කියන්න ප්‍රවේගානුපාතයේ ගණන් හදන සූත්‍රය මොකද්ද? ආයාසයේ ගමන් කළ දුර බෙදීම භාරය ගමන් කළ දුර. නැතකොට ආයාස බාහුව බෙදීම භාර බාහුව. හරි. යාන්ත්‍ර වාසිය ගණන් හදන්නේ කොහොමද? යාන්ත්‍ර වාසිය සමානයි භාරය බෙදීම ආයාසය. යන්ත්‍රයේ කිසිම ඝර්ෂණ බලයක් නැත්නම් ප්‍රවේගානුපාතයට උත්තරයක් ආවනම් ඒකම එනවා මොකටද? යාන්ත්‍ර වාසියට. ඝර්ෂණ බල මුකුත් නැත්නම් ප්‍රවේගානුපාතයට එන උත්තරේ වෙනවා මොකටද? යාන්ත්‍ර වාසියට. නම් සැබෑ ප්‍රායෝගික ඕනෑම යන්ත්‍රයක ඝර්ෂණ බල තියෙනවා. තියෙන නිසා වෙන්නේ ප්‍රවේගානුපාතයට වඩා යාන්ත්‍ර වාසියට එන උත්තරේ ටිකක් අඩු වෙනවා. යාන්ත්‍ර වාසිය අඩු. සාමාන්‍ය අවබෝධයක් තියෙනවා නේද? යාන්ත්‍ර වාසිය කියන්නේ යන්ත්‍රයේ කියන වාසියනේ. ඒ වාසිය අඩු වෙනවා. ඝර්ෂණය වැඩි වෙන්න යාන්ත්‍ර වාසිය අඩු වෙනවා. පැහැදිලි. එහෙනම් ඔයගොල්ලෝ හොඳ තැනකට පැවිදිලා ඉන්නවා නේ. යාන්ත්‍ර වාසිය සහ ප්‍රවේග අනුපාතය ගැන. දැන් අපි බලන්න යන්නේ ළමයි මේ යන්ත්‍රයක ඕනෑම යන්ත්‍රයක් කියන්නේ අපි කියන්නේ ලීවරයක් වෙන්න පුළුවන් ඉදිරිය දිගන ගන්න ආනත තලයක් ඒ ඕන එකක් වෙන්න පුළුවන් හොඳයි ඔය ඕනෑම යන්ත්‍රයක තියනවා ළමයි ඕනෑම යන්ත්‍රයකින් වැඩක් ගන්න අපි ශක්තියක් දෙන්න ඕන නේද නැතු බෑ නේද ලිං බොලොක්කේ තියෙනවා. ලිං බොලොක්කේ දාලා බාල්දියක් දාලා අපි ලනුව අල්ලන් හිටියට බාල්දිය උඩට එනවා. නෑ. අපි ශක්තිය යොදලා කඹය අදින්න ඕනේ. ගල් ගෙඩිය අලවංගුව දාලා ආධාරකයේ තියලා ඔසවන්න අලවංගුව නිකන් අල්ලන් හිටියට අපිට ඒක එසවෙන්නේ නෑ. අපි බලය යොදන්න ඕනේ. ශක්තිය යොදන්න ඕනේ. යන්ත්‍රයක් මතට අප යොදන ශක්තියට කියනවා ප්‍රධාන කාර්යය. මොන කාර්යද කියන්නේ? ප්‍රධාන කාර්යය. යන්ත්‍රයක් මතට අපි යොදන ශක්තියට කියන මොන කාර්යද? ප්‍රධාන කාර්යය. ඊළඟට තව වචනයක් තියෙනවා. ඒ තමයි යන්ත්‍රයකට අපි කිසියම් ශක්තියක් අපි යොදවනවානේ. වහම බරක් ඉස්සෙනව නේද? වැඩක් කරනවානේ. එතකොට ඒ බරමගින් කරන කාර්යය. ඒ බරමගින් කරන කාර්යයට කියනවා ප්‍රතිදාන කාර්යය. එහෙනම් මොනවද වචන දෙක? ප්‍රධාන කාර්යය සහ ප්‍රතිදාන කාර්යය. මතක තියාගන්න ප්‍රධාන කාර්යය කියන්නේ ආයාසය මගින් කරන කාර්යය. කියන්නේ අපි ආයාසයෙන්නේ ප්‍රදානය කරන්නේ ශක්තිය. ආයාසයෙන්නේ ප්‍රදානය කරන්නේ. ඒක ප්‍රධාන කාර්යය. ඊට පස්සේ ප්‍රතිදාන කාර්යය කියන්නේ අපි ආයාසයෙන් මගින් ශක්තිය යෙදුවට පස්සේ එයාගෙන් අපිට ප්‍රතිදානයක් එනවානේ. බර ඉස්සෙනවානේ. වතුර පිරි බාල්දි උඩට එනවානේ. අන්න බහරය මගින් කරන කාර්යය අපි කියන මොනවාද? ප්‍රතිදාන කාර්යය. එහෙනම් යන්ත්‍රයක් සම්බන්ධ කාර්යයන් දෙකක් වෙනවා. මොනවාද? ප්‍රධාන කාර්යය හා ප්‍රතිදාන කාර්යය. ඊට පස්සේ ළමයි ප්‍රධාන කාර්යය හොයන්න පුළුවන් ගණනය කරන්න. කොච්චරයි කියලා. ප්‍රධාන කාර්යය කියන්නේ ආයාසය මගින් කරන කාර්යය. අපි 10 මාර්ක් ඉගෙන ගන්නවා. කාර්යය හොයන්නේ, කාර්යය කියන්නේ ආයාසය එහෙම නැත්නම් බලය වැඩි කිරීම, බලයේ දිශාවට වස්තුව චලනය වූ දුර. සරල රීතිය දුර. බලය වැඩි කිරීම. බලය අපි ගුණ කරනවා.
ඒ යොදන බලය නිසා වස්තුව ගමන් කරපු කෙලින් දුරේ. ඒක තමයි කාර්යය කියන්නේ. එහෙනම් මෙතනත් ඒක ගන්න පුළුවන්. ප්‍රධාන කාර්යය කියන්නේ ආයාසය. ආයාසය කියන්නේ මොකක්ද? බලයක්. ආයාසය කියන්නේ බලයක්. ෆෝස් එකක් කියන්නේ. නිව්ටන් වලින් අපි යොදන්නේ ගන්න. ආයාසය අපි වැඩි කරනවා ආයාසය ගමන් කළ දුරේ. ආයාසය ගමන් කරනනේ අන්තර දැන් ලිඳේ බාල්දිය දාලා කබේ යම් දුරක් මෙහෙම අදිනවා ආයාසය ගමන් කරපු දුර. ඒ කියන්නේ කෙලින් දුර ගත්තොත් ආයාසයේ විස්තර. ආයාසයේ විස්තර. එහෙනම් ඔන්න ළමයි ප්‍රධාන කාර්ය හොයන විදිය. ප්‍රධාන කාර්ය හොයන්නේ යොදන ආයාසය නිව්ටන් නේ. යොදන ආයාසය කොච්චරද අපි දන්නේ. යොදන ආයාසය නිව්ටන් වලින් මනිනවා. ඊට පස්සේ යොදන ආයාසය දුරට වස්තුව ගමන් කරනවා මීටර ගන්න. මීටර වල අපි සම්මත රේඛකේ අන්න ඒ දෙක ගුණ කරනවා. එතකොට ප්‍රතිදාන කාර්යය දෙන්නේ. ප්‍රතිදාන කාර්යය. ප්‍රතිදාන කාර්යය. ප්‍රතිදාන කාර්යය. ප්‍රතිදාන කාර්යය. කොහොමද? ප්‍රතිදාන කාර්යය කියන්නේ ළමයි ප්‍රතිදානය කියන්නේ බහාරය මගින් ප්‍රතිදානයක් වෙන්නේ. එතකොට කොහොමද ප්‍රතිදාන කාර්යය? බහාරය වැඩි කිරීම බහාරය විස්තර. ඔන්නේ බහාරය වැඩි කිරීම බහාරය විස්තර. බහාරය වැඩි කිරීම බහාරය විස්තර. බහාරයක් මේ වගේම නිව්ටන් බහාරය වැඩි කිරීම බහාරය විස්ථාපනය කියන්නේ මීටර්. පැහැදිලිද? එහෙනම් ඔන්න ප්‍රධාන කාර්ය හොයන විදිහයි ප්‍රතිදාන කාර්ය හොයන විදිහයි මම ඔයගලන්ට කියනවා. දැන් ඕකෙන් ඔයගලන්ට පුළුවන් මේ ගාණක් හදන්න ඕන. දත්ත දෙනවා. කොහොමද දන්නවද දත්ත දෙන්නේ? ඔයගලන්ට දෙනවා ආයාසය කොච්චරද? හිතන්න නිදුසුලක් විදියට. ආයාසය නිව්ටන් 100ක ආයාසයක් යොදනවා කියන්නේ. එතකොට ප්‍රධාන කාර්යය හොයන්න වෙන්නේ. ආයාසය නිව්ටන් 100ක් දෙනවා. ආයාසය විස්ථාපනය වෙනවා සෙන්ටිමීටර් 30. එතකොට සෙන්ටිමීටර් 30 කියලා දුන්නාම ඒක 100ෙන් බෙදලා මීටර් කරනවා. එතකොට කොහොමද ප්‍රධාන කාර්යය අපි හොයන්නේ? නිව්ටන් 100 වැඩි කිරීම මීටර වලින් 100ෙන් තියෙනවා. ඕක සුළු කරලා ගන්න තියෙනවා. ඒ කියන්නේ 10 × 3 30යි. ඒ කියන්නේ මේකේ උත්තරය දෙන්නේ 30යි නිව්ටන් මීටර. 30යි නිව්ටන් මීටර. අන්න ඒ වගේ සුළු ගණනය කිරීම කරනවා. ඒතර ප්‍රධාන කාර්යය හොයන්නේ කොහොමද එහෙනම්? ආයාසය වැඩි කරනවා ආයාසය විස්තර. ප්‍රතිදාන කාර්යය හොයන්නේ කොහොමද? බහාරයට අගයක් දෙනවා. ඊට පස්සේ කොච්චර විස්ථාපනය වුණාද කියලා කියනවා. බහාරය වැඩි කරනවා බහාරයේ විස්ථාපනය. එතකොට එනවා ප්‍රතිදාන කාර්ය. දැන් හිතන්න මෙහෙම. කිසියම් යන්ත්‍රයකට අපි ප්‍රදානය කරනවා. කියන්නේ ප්‍රධාන කාර්යය හිතන්න නිව්ටන් මීටර් 80යි කියලා. නිව්ටන් මීටර් 80යි කියන එක අපි ඉදිරියට ඉගෙන ගන්නවා ජූල් වලින්. ශක්තියක් නෙමෙයි. ප්‍රධාන කාර්යය කියන්නේ ප්‍රදානය කරන ශක්තියනේ අපි ආයාසය වගේ. එතකොට අපි කියමු මේක ජූල් 80යි. ජූල් 80යි. ඊට පස්සේ හිතන්න මේ ප්‍රධාන කාර්ය ඕක වුණාට ප්‍රතිදානය කියන්නේ බරවසවන්න කියන්නේ බහරේ මගින් කියලා තියෙන කාර්ය අපි තුමු ජූල් 60යි. ජූල් 60.
ඒ කියන්නේ අපි යන්ත්‍රය මත ජූල් 100ක ශක්තියක් ලෝභ නැතුව දුන්නා. ආයාසයෙන්මයි. ජූල් 100ක ශක්තියක් අපි දුන්නා. දුන්නට බරවසවන්න වෙලා තියෙන්නේ ජූල් 60. බරවසවන්න වෙලා තියෙන්නේ ජූල් 60. සැබවින්ම බර මත බරට එරෙහිව වෙලා තියෙන්නේ ජූල් 60යි ශක්තිය. කෝ එතකොට අර ඉතිරි ජූල් 20 ජූල් 80ක් දුන්නා 60යි වැයුනේ බරවසවන්න ප්‍රතිදාන කරන ජූල් 20 අන්න ළමයි ඒ ජූල් 20 ඒ ශක්තිය මොකද වැයුනේ යන්ත්‍රයේ තියෙන ඝර්ෂණ බල මැඩපවත් වන්න පැහැදිලි යන්ත්‍රයේ තියෙන ඝර්ෂණ බල මැඩපවත් ගන්න තමයි ඒ ජූල් 100 ඒ ජූල් 20 වැයුනේ මේ 80 20ක් එකට වැයුනේ එහෙනම් මේ යන්ත්‍රයේ ඝර්ෂණ බල තියෙන බා තිබිලා තියෙන බා තිබුණ නැත්තම් එහෙම අපි උපකල්පන කරන වෙලාවට යන්ත්‍රයේ ඝර්ෂණ බල කිසිවක් නැහැ. එහෙම හේතුව අපි ප්‍රදානය කරන ජූල් 80ම ප්‍රතිදානය වෙනවා. 80ම එනවා මෙතන ප්‍රතිදානය. ප්‍රායෝගිකව වෙන්නේ නැහැ. ජූල් 80 ජූල් 60 ළමයි ප්‍රතිදානය. එතකොට දැන් මේ හිතන්න මෙහෙම තව යන්ත්‍රයක් තියෙනවා ඒ යන්ත්‍රයටත් අපි ප්‍රදානය කරනවා ජූල් 80ක් හරි ජූල් 80ක් ප්‍රදානය කරනවා එතකොට ඒකෙන් ප්‍රතිදානය වෙන්නේ ජූල් 40යි ජූල් 40යි මේක යන්ත්‍රය 1 මේක යන්ත්‍රය 2 පළවෙනි යන්ත්‍රයේදී ජූල් 80ක් ප්‍රදානය කරාම ජූල් 60ක් ප්‍රතිදානය වෙනවා. දෙකේදී ජූල් 80ක් ප්‍රදානය කරාම ජූල් 40යි ප්‍රතිදානය වෙනවා. මොකද ඔයගොල්ලෝ හිතන්නේ මේ ලීවර දෙක නම් එහෙම නැත්නම් මේ යන්ත්‍ර දෙකෙන් ඝර්ෂණය වැඩි කොයි අංක දෙක. ඇයි? ජූල් 80ක් දුන්නාම 40යි භාරය ඔසවන්න වැය වෙලා ඉතිරි 40ම හානි වෙලා නාස්ති වෙලා අපි හිතනවා ඒක යන්ත්‍රයේ ඝර්ෂණ බල මැඩපවත්තක් තමයි ගියේ කියලා. තව ක්‍රම වලට හානි වී තියෙනවා. නමුත් අපි මූලිකව හිතන්නේ ඝර්ෂණ කරන්නේ. එහෙනම් අංක දෙකේ ඝර්ෂණය නැටි. එතකොට අපි මේ ප්‍රධාන කාර්යය සහ ප්‍රතිදාන කාර්යය යන වචන දෙක ඇසුරින් තවත් වචනයක් අර්ථ දක්වනවා. ඒ තමයි ළමයි යන්ත්‍රයක කාර්යක්ෂමතාවය යන්ත්‍රයක කාර්යක්ෂමතාවය දැනට කියන්න මේ දෙකෙන් කොයිකද වෙන්නේ එක යන්ත්‍රයද දෙක යන්ත්‍රයද ඇත්තටම ගත්තොත් කාර්යක්ෂමතාවය වැඩි අංක දෙකද එකනේ ඇයි ප්‍රදානය කරපු එකෙන් වැඩියෙන් ප්‍රතිදානය වෙනවා මේකෙදි ප්‍රදානය කරපු එකෙන් ඊට වඩා අඩුවෙන් තමයි ප්‍රතිදානය එන කාර්යක්ෂමතාවය වැඩි අංක 1 කොහොමද අන්න දෙක හොයන්නේ මේ දෙකේ අනුපාතයක් විදිහට අපි ප්‍රදානය කරන ශක්තියෙන් කොච්චර ප්‍රතිදානය වෙනවද ඒක 100ට නම් කීයද අපි ප්‍රදානය කරන ශක්තියෙන් කොච්චර ප්‍රතිදානය වෙනවද ඒක 100ට දැන් අපි මේක බලමු එහෙනම් මේක ප්‍රදානය කරන්නේ ජූල් 80 අපි ප්‍රදානය කරනවා ජූල් 80 ප්‍රතිදානය කරනවා ජූල් කීයද 60 අන්න 80කට 60යි නම් ප්‍රදානය කරන්නේ 80යි ප්‍රතිදානය වෙන්නේ 60යි නම් 100ට කීයද ඔන්න ඕකට අපි කියනවා ප්‍රතිශත කාර්යක්ෂමතාවය කියලා මේ අන්තරේ ප්‍රතිශත කාර්යක්ෂමතාවය ඒ කියන්නේ ජූල් 80ක් දෙනවා ඒකෙන් ඉන්නේ ජූල් 60යි නම් 100ට කීයද ඒ වගේ මේකේ කොහොමද මේකෙත් ඒ වගේ තමයි මේකේ ජූල් 80ක් දෙනවා 80ක් දුන්නා කීයද ප්‍රදානය ප්‍රතිදානය ජූල් 40 80ට 40 යන 100ට මම තේරෙනවද
එහෙනම් මේක සුළු කරලා අපිට ගන්න පුළුවන්. හැබැයි වැදගත්ම දේ තමයි ජූල්ට ජූල් කැපෙනවා. ඒ කියන්නේ කාර්යක්ෂමතාවයට ඒකකයක් නැහැ. මේ බිඳුවට බිඳුව කැපෙනවා. එතකොට ඕගලන්ට පුළුවන් සුළු කරලා ගන්න 60 බෙදීම 8 වැඩි කිරීම 10. බලන්න ඒකේ උත්තරේ කීයද කියලා. මෙතන බිඳුවට බිඳුව කැපෙනවා. 40 බෙදීම 8 වැඩි කිරීම 10. මේක නම් කෙලින්ම සුළු වෙනානේ. ජූල් 80ට ජූල් 40 නම් 100ට 50යි. 100ට 50. ආරක්ෂකතාව 150යි. මේකෙත් ඒ විදිහට ඔයගොල්ලන්ට සුළු කරලා ගන්න පුළුවන්. ආරක්ෂමතාවය කියන්නේ අන්න ඒ වගේ දෙයක්. පැහැදිලි. ඒ කියන්නේ ඇයි කාර්යක්ෂමතාවය මෙහෙම වෙන්නේ? යන්ත්‍රයේ තියෙන ඝර්ෂණ බල නිසා. කොටින්ම කියනවා නම් අපි යන්ත්‍රයට ආයාසය මගින් යොදන ශක්තිය වෙනත් වැඩවලට යොමු වෙනවා බර උස්සනවට අමතරව. බර උස්සනවට විතරයිම නම් යන්නේ කීයද කාර්යක්ෂමතාව? 100%. කාර්යක්ෂමතාව 100%. ඝර්ෂණයක් නැහැ, වෙනත් හානි වීම මොනවත් නැහැ. කාර්යක්ෂමතාව 100% වෙනවා. දැන් මේ 150 ඉන්නේ ප්‍රදානය කරනවට වඩා ප්‍රතිදානය වෙන්නේ අඩු වෙන නිසා. ප්‍රදානය කරනවට වඩා ප්‍රතිදානය අඩු. එතකොට කාර්යක්ෂමතාව 100% වඩා අනිවාර්යයෙන්ම පැහැදිලි වෙනවා. එනවා ඔයගොල්ලන්ට තේරෙනවා යන්ත්‍රයක කාර්යක්ෂමතාවය දැන් කොහොමද හොයන්නේ කියලා. කොහොමද කියන්නේ යන්ත්‍රයක කාර්යක්ෂමතාවය හොයන්නේ? උඩට එන්නේ මොකද්ද? ප්‍රතිදානකාරය. මෙතන ප්‍රතිදානකාරය. බෙදීම යටට ප්‍රදානකාරය වැඩි කිරීම ප්‍රතිදානකාරය බෙදීම ප්‍රදානකාරය වැඩි කිරීම C. එහෙනම් මේ බලන්න කාර්යක්ෂමතාවය අපිට පුළුවන්. කාර්යක්ෂමතාවය නම් කෙටියෙන් කියන්න උඩට එනකොට ප්‍රතිදානකාරය. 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 බෙදීම යටට ප්‍රදානකාරය. ප්‍රදානකාරය. වැඩි කිරීම C. ඔන්න ආරක්ෂකතාව හොයන විදිය. මම ඔයගොල්ලන්ට කාර්යක්ෂමතාවය පිළිබඳ ගණන් හදන්න මේ සූත්‍රය මගින් තව පොඩ්ඩක් ඉස්සරහට ගිහිල්ලා තව සූත්‍රයක් ගන්න. දීලා තියෙන දත්තා. ප්‍රතිදානකාරය අපි කොහොමද දෙන්නේ? ප්‍රතිදානකාරය. පෙර නොට්ස් බලන්න ප්‍රතිදානකාරය කියන්නේ භාරය වැඩි කිරීම, භාරය ගමන් කළ දුරනේ. නැත්නම් භාරය වැඩි කිරීම, භාරයේ විස්ථාපනය. මොනවයි කියන්නේ? භාරය වැඩි කිරීම, භාරයේ විස්ථාපනය. භාරයේ විස්ථාපනය. බෙදීම. ප්‍රදානකාරය ආයාසයෙන්. ආයාසයෙන් ප්‍රදානය කරන්නේ. ආයාසය වැඩි කිරීම, ආයාසයේ විස්ථාපනය. ආයාසය වැඩි කිරීම, ආයාසයේ විස්ථාපනය. පැහැදිලි? ඔන්න කාර්යක්ෂමතාවයට ආපු සූත්‍රය පොඩ්ඩක් මම දිගහැරලා ලියුවා. භාරය වැඩි කිරීම, භාරයේ විස්ථාපනය. බෙදීම, ආයාසය වැඩි කිරීම, ආයාසයේ විස්ථාපනය. මේ බලන්න. මේතන තියනවා නේද? ඔය බෙදීම ඇතුලේ, උලට පේනවාද භාරය බෙදීම ආයාසය? භාරය බෙදීම ආයාසය. මොකද්ද භාරය බෙදීම ආයාසය කියන්නේ? යාන්ත්‍ර වාසය. යාන්ත්‍ර වාසය. එතකොට මම භාරය බෙදීම ආයාසය කියන එක මම අයින් කරනවා. අයින් කරලා ඒ වෙනුවට ලියන මොකක්ද? යාන්ත්‍ර වාසය. යාන්ත්‍ර වාසය. ඒක ඇල්ල වැඩි කිරීම. මේක එහෙමයි. මොකද්ද මේක? උඩට එන්නේ භාරයේ විස්ථාපනය. භාරයේ විස්ථාපනය. උඩට එන්නේ භාරයේ විස්ථාපනය. විස්ථාපනය
භාරයේ විස්ථාපනය බෙදීම ආයාසයේ විස්ථාපනය. උතන්න නෑ හරියට. එතකොට කාර්යක්ෂමතාවය සමානයි මේකෙන් ගත්ත යාන්ත්‍ර වාසිය වැඩි කිරීම මේ ටිකේ එහෙමම ලියන්න. භාරයේ විස්ථාපනය බෙදීම ආයාසයේ විස්ථාපනය. දැන් බලන්න මෙතනින් ඊළඟ පිටුවට යනකොට මම මෙන්න මෙයාව පොඩ්ඩක් ගන්නවා දැන් හරි මෙන්න මෙයාව ගන්න. භාරයේ විස්ථාපනය බෙදීම ආයාසයේ විස්ථාපනය. ඔය මොකක්ද? ඕක මොකක්ද? ඔයගොල්ලෝ දන්නවා ප්‍රවේග අනුපාතය කියන්නේ ප්‍රවේග අනුපාතය සමානයි ආයාසයේ විස්ථාපනය බෙදීම භාරයේ විස්ථාපනය. ඕක ප්‍රවේග අනුපාතය සමානයි ආයාසයේ විස්ථාපනය බෙදීම භාරයේ විස්ථාපනය. දැන් ප්‍රවේග අනුපාතය බෙදීම එක කියන්නේ ඒත් ප්‍රවේග අනුපාතය බෙදීම එක කියන්නේ ප්‍රවේග අනුපාතය. මම නිකන් වමනාවට මේක දැන් ඉරක් ගැවුවේ ඉරට ඇටි එක ප්‍රවේග අනුපාතය. මම මේක උඩයට මාරු කරනවා. මොකද උඩයට මාරු කරනවා? එක බෙදීම ප්‍රවේග අනුපාතය. එක බෙදීම ප්‍රවේග අනුපාතය. සමානයි එතකොට මේ පැත්ත උඩයට මාරු කරා නම් මේ පැත්තත් මොකද කරන්න ඕනේ? උඩයට මාරු කරනවා. භාරයේ විස්ථාපනය උඩට යනවා. යටට බලන්න. ආයාසයේ විස්ථාපනය. එහෙනම් යම් තැනක තියනවා නම් භාරයේ විස්ථාපනය බෙදීම ආයාසයේ විස්ථාපනය කියලා ඒක ප්‍රවේග අනුපාතයද එක යට ප්‍රවේග අනුපාතය. ප්‍රවේග අනුපාතය නම් ආයාසයේ විස්ථාපනය බෙදීම භාරයේ විස්ථාපනය. එක බෙදීම ප්‍රවේග අනුපාතය. මෙතන උඩ යනවා. එහෙනම් භාරයේ විස්ථාපනය බෙදීම ආයාසයේ විස්ථාපනය. එහෙනම් භාරයේ විස්ථාපනය බෙදීම ආයාසයේ විස්ථාපනය කියලා යම් තැනක තියෙනවා නම් මම එතනට දානවා මොකක්ද? එක බෙදීම ප්‍රවේග අනුපාතය. බෙදීම ප්‍රවේග. එහෙම එකක් මෙතන තියෙනවානේ. ඉස්සල කරපේ භාරයේ විස්ථාපනය බෙදීම ආයාසයේ විස්ථාපනය. එහෙනම් මම මේ දෙකම අයින් කරනවා. අයින් කළා මොකද ලියන්නේ? එක බෙදීම ප්‍රවේග අනුපාතය. එහෙනම් කාර්යක්ෂමතාවය සමානයි යාන්ත්‍ර වාසිය වැඩි කිරීම එක බෙදීම ප්‍රවේග අනුපාතය. වැඩි කිරීම සිය දිගටම යනවා. එක බෙදීම ප්‍රවේග අනුපාතය. ඒ කියන්නේ එහෙම නේද? කාර්යක්ෂමතාවය සමාන යාන්ත්‍ර වාසිය වැඩි කිරීම එක බෙදීම ප්‍රවේග අනුපාතය. කොහොමද? යාන්ත්‍ර කාර්යක්ෂමතාව සමාන යාන්ත්‍ර වාසිය වැඩි කිරීම එක බෙදීම ප්‍රවේග අනුපාතය. එහෙනම් අවසාන වශයෙන් අපිට ගන්න පුළුවන් යාන්ත්‍ර වාසිය වැඩි කිරීම එක බෙදීම ප්‍රවේග අනුපාතය. කියන්නේ යාන්ත්‍ර වාසිය බෙදීම ප්‍රවේග අනුපාතය. වැඩි කිරීම එහෙනම් ඕනෑම යන්ත්‍රයක කාර්යක්ෂමතාවය හොයන්න අපිට පුළුවන් මේ ගණනය කිරීමෙන්. මොකද්ද සූත්‍රය? කාර්යක්ෂමතාව සමානයි යාන්ත්‍ර වාසිය බෙදීම ප්‍රවේග අනුපාතය වැඩි කිරීම. එහෙනම් මේ පාඩමේ අවසාන වශයෙන් එන කොටස අපි තව සුළු වෙලාවකින්